තියෙනවා කෑලි 12ක් තියෙනවා. රිං කරාට නෑ මේකප් කරාට පස්සේ ගැනලා තමයි දාන්නේ. පාසලම දෙකයි, කනට තෝඩු දෙකයි, වලලු දෙකට දෙක දෙක. ඊට පස්සේ මාලේ මාලේ දාන්න ඒකට. මාලේ උන්නේ. එපා නේ. එපා. ආර්ට් ඩිරෙක්ටර් වගේ. ආ. මේ ඉන්නේ අපේ දුරුතු නවන් මැදින් බක් වෙසක් පොස ඇසර නිකිණි බිනර වක් උඳුවක් ආයේ දුරුතු. අද නත්තල්. ආ ඔව් මේ නත්තල්. ඒ කියන්නේ දැන් සීතල දෙසැම්බර් කියන්නේ උදුවක්. උදුවක් ඉන්නේ මේ ඉන්නේ දුරුතු. මෙයාගේ මාසේ තමයි ලබන මාසේ එන්නේ. නෑ. මෙයාගේ උත්සවය ගැන ලබන මාසෙ. දුරුතු කියන්නේ ජනවාරිනේ. යකෝ ඕක දා මේක නම් දන්න. ඒක නෑ ලියලා තියෙන එක දාන්න. මගේ මූණට අල්ලලා තියෙන්නේ. අපි ඉන්නේ අද මහව නෙමෙයි නෙමෙයි. ගල්ගම. අපි ඉන්නේ ගල්ගමේ. අපි ආවා අලුතෙන් අපේ කතාව ෂූට් කරන්න. අද කීවෙනි දවසද? දෙවෙනි දවස. දෙවෙනි දවසට වැඩි නේ දැන් දවස් ගානක් කලින් කරන. ඔව්. ඉතින් අපි කට්ටිය වෙලා තින්නේ මං දැකපු ලස්සනම ලොකේෂන් එකකට ලංකාවේ තියෙන. මේක පිස්සුවක්. ඉතින් උදේම අපි වැඩ පටන් ගත්තා. මේ ඉන්නේ අපේ ආදරණීය අධ්‍යක්ෂකතුමා. මේ ඉන්නේ අපේ අනික් කට්ටිය. අර ගොල්ලෝ අර පැත්තට ගියා. ආ, හැබැයි මේකට මේ නහයට නහයට අල්ලගනි ගන්න. බමරු පොඩ්ඩක් මේ චුට්ටක් යට. Rolling. Action. අල්ලගනි. බමරු මේකෙන් හොඳට යකා වැහිලා ඉන්නේ. අපි දුවමු දුවමු. නෝන්නේ හොඳට යකෝ! ඒක තමයි. එහෙම ඇවිල්ලා මෙතන වාඩි වුණා නම් තමයි හොඳ. ඊට පස්සේ අල්ලගනි. යකා වැහිලා ඉන්නේ. අපි දුවමු දුවමු දුවමු. නාන්‍ය කලියම්මා මම කාලියම්මා මම හොඳට හොඳයි නරකට නරකයි. ඕකේ. මචං පොඩි ඕකේ ඔහොම කට් කරමු. කොහොම ඉන්නේ? තව තව ඉස්සරහට එන්න රයිට් ටර්න් රයිට් ටර්න්. ආ උඹට ආවට හොඳ හොඳ. තව යන්න තව යන්න. ඔය ඉස්සරහින් ඉන්න මචං පොඩ්ඩක්. මචං චුට්ටක් චුට්ටක් ඉඩ දෙන්න. ඔය දැල පොඩ්ඩක් ගන්න මචං. දැල පොඩ්ඩක් ගන්නලු. දැල ගන්න යන්නේ මේ උඩ. බලන්න. ආ. දැල ගන්න. දෙපොත තියලා උඹලටත් දෙන්නම්. බාග බාග බීපල්ලා මං දන්නේ නෑ උඹලා ඉන්නවයි කියලා. නිකමට මගේ හිත කිව්වා. දිට්ඨිය. ඒ මදිවට හිතෙන් ඇත්තරින්නෙත් නෑ. මං කියන කතාව අහංකෝ. කතාව අහලා මට දැන මුටු කන් ටිකක් දියගේ ඇති. තවත් කතාවක් කියන්නකෝ. හේතුවාමි ගයියෝ. හේතුවාමි ගයියෝ. මේ එනකෝ. මෙහෙ එමුකෝ. දැන් පුතාලා. මගේ කතා පෙට්ටිය කතා ඉවරයි. අපි ගේ සීලය දැක දැක නෑ ඕන් එනවා. උපාසක සක සක උපාසක සක සක රා බෝතලේ දෙක දෙක උඹේ සීලය දැක දැක වැවේ ගෙම්බෝ බක බක. අයියා ඒක නම් ඉතින් මන් දන්නේ නෑ බොල. හැබැයි ඉතින් ඔය උඹ වගේ ඔය මේක පරණ කවියක්. දන්න හැටියට කියන්න. බරයි කරේ මට මේක ටිකක් පරණ කවියක්. අහලම පලයන්. දන්න හැටියට කියන්න. උපාසක සක සක රා බෝතලේ දෙක දෙක උඹේ සීලෙ දැක දැක වැවේ ගෙම්බෝ බක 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 බක. හිනා වෙන් හිනා වෙන් උඹ හිනා වෙන්. පව්කාරයානේ. ඒ තමයි තොට බංග වෙලා තියෙන්නේ.